පුංචි මහත්තයා පිමති තුවාය ගත දවටාගෙන දොර ඇරියේ අන්නා දොරට තට්ටු කරද්දී කෝ ඌ නාන කාමරයේ සිට හිස දමා ඇසේ මංජුලා ගෙනේ ඉඳලා ඉඳලා පහලට ආවා මේක මහ පුදුම වදයක් අන්ලක්කේ අන්නා කිසුවන් නොකිය සිනාසුනායි මෙහෙම ගියොත් මේ වදයට කරගහන්නම වෙනවා දැන් ඇඳුමක් දාගෙන පුංචි මහත්තයා පහලට එන්න නැත්තන් නෝන මෙතනට එයි මන් තීරණයක් ගන්නවා අන්ලක්කේ අපි පස්සේ කතා කරමු අන්ලක්ක යන්න මං එන්නම් අන්නා පහලට ගිය ඔහුගේ අසරණ අහිංසක මුහුණ දෙස තවත් වරක් බලාය කොල්ලගේ ජීවිත අපරාධේ ඇයි පහල වුන් මංචලා දෙස බලාගෙන සිටුවාය කො අන්නා පුංචි මහත්තයා දැන් බාත්รูම් එකේ ඉඳලා ආවෙ නෝන දැන් එයි විමුති තමාව පැහැදිලි ලෙස මගහරින බව මංජුලා දැන වුණාය. එයා මාව ඉග්නෝර් කළාට මට කමක් නැහැ. මොකද එයා මගේ කොල්ල නෙමෙයිනේ. මේ මගුල වුණාට පස්සේ මා යුව මගහරින්නේ. මංජුලා සිටියේ මොරගොඩ නිවසේ වහලයාට ඉඳගෙන මේ. අර කවුද ගෙදර වැඩට කෙනෙක් තියන් හිටියා නේද? කෝ දැන් එයා? මංජුලාගේ මාව ඇසේ සුරම්යාගෙනි. ඒ වචන ටික කුසෙට යමින් උන් අන්ලා අසා සිටියේ වේදනාවේ. දැන් පොඩි පුතත් බැඳලා ගියාම මේ ගෙදර ඒ හැටි වැඩක් නැහනේ. එයා මේ කවුද රස්ස අධිකාරියෙක් එක්ක යාළුවෙලා. මෙහෙට එන්න යන්න ගත්තා. මටව මහ වදයක්. පස්සේ මං ඇරියා. එයා බුක් ෂොප් එකෙත් වැඩ කළාලු නේද? මංචිලාගේ මව වාෂා පිළිමදව හාරහාර අසද්දි සුරම්යා තරමක් බිය වූවාය. අපේ පොඩි පුතා දන්නේ නැද්ද? ගෙදර වැඩට ඉන්න අයටත් හරි කරුණාවයිනේ. ඒක නෙමේ. දැන් කසාදෙන් පස්සේ දුව බුක් ෂොප් එකේ වැඩ බලා ගන්න ඕන. සුරම්යා හිතාමතා කතා මගහැරියේ බව මංජිලා පමණ අන්නව. එගේ මවද තේරුම් ගත්තාය. මොකක් හරි පටලැවිල්ලක් තිබ්බද යාගේ? හදිස්සි මෙව්වේ. සුරම්යාගේ අතුලන්තයෙන් පිච්චෙගිනි ගියේ. මේ ප්‍රශ්න කිරීම ඇයි ඉවසුවේ නැත? දන්නේ නැද්ද ඉතින්? අම්මා තාත්තා නැති අයනේ. හොයන්න බලන්න කෙනෙක් නැහැ. මං ඔවා බලන්න ගියෙත් නෑ. එයා දරුවෙක් නෙමේනේ. මගේ කොල්ල දෙන්නගේ ඒවා ඇරෙන්න මං ඔවා බලන්න යන්නේ නෑ. ඔව් ඉතින්. මංජිලගේ මව ඒ පිළිතුරෙන් සැහැමකට පත් වූවාය. විමුක්ති පහළට බැස්සේ යාත්‍රා වාරේ. ඔහු මංජුලත් ඇගේ දෙමෝපියන් දෙසත් බැලුවේ මේ ලෝකේ ජීවත් වෙන වංචාකාරීම තිදිනා මේ තුන්දෙනා බව දැනගෙන. පුතා ඉක්මනටම අපිව නිදහස් කරන්න ඕන. ඇත්තමයි අපිට පරිස්සම් කරලම එපා වෙලා. කොහෙද යන්නේ? එයා ඉතින් මාව තැදන් යන්න ඕන. පන්සලකටවත් යන්න වෙලාවක් නැහැ. ඔයා දුවව පරිස්සම් කරන හැටි මන් දන්නවා. අම්මා තාත්තා නැතුවන් මේ රටේ කිල්ලෝ පරිස්සමට ජීවත් වෙනවා. විමුති සිටියේ මංජුලා දෙස බලාගෙන මේ. දැන් බුක් ෂොප් එකේ තත්ත්වය කොහමද පුතා? මංජුලාගේ පියා ඇසුවේ වරදක් නැහැ අංකල්. බිස්නස් හොඳයි. තාත්තගේ ට්‍රාන්ස්පෝර්ට් බිස්නස් එක තරම් හොඳ නැහැ. පොඩි ලාභයක් තියෙන්නේ. මට ඒ ඉතින් ඇති. එහෙම බෑනේ පුතා. ඇමරිකලාට පස්සේ ලොකු බිස්නස් එකකටත් අත ගහන්න. දික්කසදේ වන්දේ තියෙන්නේ වන්නේ සැමියාගේ ව්‍යාපාර හා දේපොළ ප්‍රමාණය මතේ. අනේ මට මේ ඇති අංකල්. හොඳටම ඇති. මංජුලා ඉවත බලාගත්තාය. දැන් මොරගොඩ ට්‍රාන්ස්පෝර්ට් එක එතකොට පුතා කරන්නේ නැහැ. නෑ අංකල්. මං තාත්තට කියලා තියෙන්නේ ඒක අයියට කරන්න දෙන්න කියලා. අයියා කරයි. ඒ වුණාට පුතා ඔයාටත් ඉතින්. නෑ අංකල්. අපේ තාත්තා කවදාරි මේ බිස්නස් බෙදුවොත් මං ඒක කරන්න ඉඩ දෙන්නේ නැහැ. මේ ගෙවල් දොරවල් පවා මං බෙදන්න දෙන්නේ නැහැ. මේවා තාත්තගේ නමට හරි අම්මගේ නමට හරි තියෙන්න ඕන. සුරම්යා එතනදී තම පුතාගේ අදහස් වලට අතේ සෙව්වාය. මොරගොඩ ව්‍යාපාර බෙදෙනවට ඈත් කැමති නැත. එතකොට පුතා දැන් බුක් ෂොප් එකෙන් මාසෙකට කීයක් විතර ලාභද? මංජුලාගේ පියා ඇස්සේ අසද්දේ විමුක්තියට දැඩි පිළිකුලක් දැන්නේ. දැනට නම් අංකල් රුපියල් ලක්ෂයක් විතර. ඒත් විමුක්ති බුක් සිටිහි ලාභේ ඊට වඩා හතර පහස් ගුණයක් වැඩිය. විමුක්ති ඇත්ත ලාභේ කීවේ නැත. රුපියල් ලක්ෂයක් කාටත් කලින් එසේ ඇසුවේ මංජුලායි. විමුති අතුලන්තෙන් සිනාසුණියේ.
ඔව් ඉතින් ඇතිනේ මට නම් වැඩිත් එක්ක මං හිතුවා පුතාට අඩුම ගානේ ලක්ෂ 10ක්වත් ඇති කියලා එච්චර සල්ලි මොකටද අංක එහෙම නැතුව බිස්නස් කරලා මොකටද මගේ ගාමන්ට වලින් මට කෝටි ගාණක් ලාභ ආවා ඉතින් ඒව මංජුටනේ අංක නේද ඉතින් ඒව තීදි මොකටද අපි ගොඩක් සල්ලි වන්නේ මං නම් හිතන්නේ රුපියල් ලක්ෂයක් වැඩිත් කියලා මංජුලාගේ මාව යටසින් බැලුවේ මංජුලා දැසේ මේ බෑනන්ඩිය හිතන තරම් ගොනෙක් නොවන බව හැයි විමුක්තිගේ මේ වචන ටිකින් තේරුම් ගත්තාය අංකල් කියන්නේ පුතා ඊට වඩා ලාභ දෙන බිස්නස් තියනවා කියලානේ අද සිල්ලර කඩේකිනු ලක්ෂ 2 3ක් හොයනවා මේකනේ ඇන්ටි අපේ තාත්තා කොච්චර සල්ලි හෙව්වත් ඒ සල්ලි කිදර ගියන්නේ ගිහින්නේ මාසෙකට රුපියල් 30000යි නේද අම්මේ සුරමයා සිනාසේ අනුමත කළාය ගිය අවුරුද්දට පිට අවුරුද්ද වෙනකල් දුන්නේ 25000යි මං කියලා ওই 5000ක් වැඩි කරගත්තේ ඇන්ටි දන්නවද අපේ අම්මා ඔය 30000 නොත් 15000ක් ඉතුරු කරලා අයියාගේ මගේ පොත්වලට තාම දානවනේ ඒවා අපි උපදිනකොට පටන් ගත්ත පොත් සුරම්‍ය ආඩම්බරෙන් සිනාසුණයි මංජුලා උන්නේ පොපුරමනි රුපියල් 30000ක් බම්බු ගහන්නද සැලොන් එකට තුම්පාරක් ගියාම ඒක ඉවරයි මං හිතන් ඉන්නේ මංජුට මාසෙකට 25000ක් දෙන්න ගෙදර වියදමට රුපියල් 10000ක් වගේ වියදමට තියාගන්නවා පෙට්‍රල් එහෙම ගන්න එතකොට 15000ක් අපේ අම්මට දෙනවා අම්මා කැමති දෙයක් කරයි ඉතුරු 50000 මං ඉතුරු කර ගන්නවා අංකල්ට කියන්න ලක්ෂ 10ක් හොයලා මොකටද ලක්ෂයක් වැඩිත් එක මංජුලාගේ මාව පුටු උඩ ඉඳගෙන හැඹරොණේ පුටු උඩ කටු තබා ඇති ලෙසනේ එහෙම කරලා මදිනේ පුතා ඉඳලා හිටලා සිංගප්පූරුවත් යන්න ඕන මාස දෙකකට වතාවක් හරි යුරෝපෙත් ගිහින් එන්න ඕන නැත්තම් ජීවිතේ කිසි ගතියක් නැහැනේ මඩනම් ඇන්ටි කඩනාගෙන් එළියට යනවා කියන එකත් හිසරදයක් පිටරටවල මොන ජොලියක්ද යනවනම් යන්න ඕන අනුරාධපුර නුවරළී පැත්තේ රටකට යන්නම ඕන නම් ඉතින් යන්න බැරියයි මොකද අංකල්ගෙන් ඉල්ලුවොත් මට බ්ලැන්ක් චෙක් එකක් දෙයි ඕන ගානක් දාගන්න කියලා නැත්නම් අංකල් නැතුව පුතේ බම්බෝ මංජුලා ඉවත බලාගෙන තොල්පට මිමුණු ආය මේකනේ අංකල් මං ලොකු බිස්නස් පටන් ගත්තා කියමු දැනට කරයි ඒත් කවදාරි දවසක අංකල් මට කතා කරලා කියයි අංකල්ගේ ගාමන් ටික බාර ගන්න කියලා එතකොට මං අංකල්ට බෑ කියන්නේද අංකල්ට ඒව බාර දෙන්න වෙන කවුද ඉන්නේ ඔන්න අපේ තාතර නම් අපේ අයියා ඉන්නවා මං වේලසනම කියලා තියෙන්නේ විමුති මෙසේ කියේ මංජිලාගේ පියාට හිමි ඇඟලුම් කම්මල් තුනම් බංකොලොත් බව දැනගෙන මේ විමුති මේ කියු දේවල් වලින් මංජිලාගේ පමණක් නොව ඇගේ දෙමෝපියන්ගේද ඉහමල රත්තිය අද විමුති කියේ කවුරුවත් බලාපොරොත්තු නොව කතාවකි ඔව් ඔව් පුතා තමයි ඒවා කරන්න ඕන මංජිලාගේ පියා කියේ ඇස් අඟවාගෙන මං හැබැයි අංකල් ටිකක් ওই ගාමන් ෆීල්ඩ් එකට කැමති ඩිසයිනින් පැත්තට බැරි කළාට පස්සේ මං එකක් බාර ගන්න අංකල් මංජුර බොක්ෂොප් එක පැත්ත බලන්න පුළුවන් නේ විමුති කියද්දි සුරම්‍ය ප්‍රීතියෙන් පිනා ගියාය ඒකනම් හොඳ අදහස දුව බොක්ෂොප් එක බලන්න අයියා ගාමන් පැත්ත බලයි මං කිව්වා මුව තම්මන්න ලේසි නෑ කියලා දැන් දීපංගු බැංකුවට උගස් වෙච්ච ගාමන් ටික අරගෙන මංජුලා අම්මා දෙස රවා බලමින් සිටුවාය ඔව් එහෙම හොඳයි ඉස්සෙල්ලා ඉතින් අපි වෙඩින් එක අරගෙන ඉමුකෝ දැන් පුතාගේ ඇඳුම් එහෙම හරිද මංජුලාගේ මව කිව්වේ කතාව මගහරෙමිනි ඔක්කොම හරි ඇන්ටි අම්මේ මේ ඇන්ටිලා මොනවද බිව්වේ නැද්ද තේ බිව්වා පුතා ඉතින් අංකල්ට බියර් එකක්වත් දෙන්නකෝ විමුති සාලේ සැටින් නැගිට්ට එසේ කියාගෙන මංජුලාගේ මව තම බෑනා දෙස බලා වොන්නේ තවත් අලුත් ගැටයක් ගැසිය යුතු බව සිතාගෙන කුසිතා විමුතිය අල්ලා පිළිගත්තේ සිනාබරවයි එයාලාව පුංචි මහත්තයව තම්බන්න නේද අපිව තම්බන්න යාලා ගාව තියෙන ගොරක මදි නේද පුංචි මහත්තයා විමුති කියෝ සියල්ල අසවුන් අල්ලා කිවේ සිනාසෙමිනි දිනා නිකන් කොරවෙලා වගේ ගියා නේද අනුලක්කේ නැතුව අරයට මාසෙකට රුපියල් 25000 දෙන්නේ කිව්වම
බඩබබෝ රත්ෙන් නැති දෙන්න මං ඕගියෝ බඳින්න එපැයි අනේ බියර් එකක් අරලා ගිනියන්නන් ලක්කේ විමුති අල්ලා බැඳ තිබූ පපඩමක් අතරගෙන කුස්සි උළුවස්සට බරුවේ කල්පනා බරුවේ